Welcome back Gaming Ghost Academy YouTube channel. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ අපිට අලුතෙන්ම ඇවිල්ලා තියෙන group discount event එක ගැන. ඉතින් මුලින් මතක් කරන්න ඕන මගේ account එක ඊයේ වීඩියෝ එකක් කරද්දි වීඩියෝ එකේම බෑන් වෙලා ගියා. ඉතින් කොහොම හරි මේ මල්ලි එකෙන් මෙන්න නවී මල්ලි මට account එකක් දුන්නා. එයා play කරන එක දුන්නා. එයාගේ අයියාගේ account එකක් දීලා තියෙන මට account දෙකම දුන්නා. ඉතින් අර diamond දාලා දුන්නේ මෙන්න මේ දනු account එකට. ඉතින් මේ account එකක් දුන්නා නවී account එකක් දීලා තියෙන. ඉතින් සකුරා account දෙකම. ඉතින් මේ account දෙකෙත් මං අනිවාර්යයෙන්ම රිව්ව් එකක් අරගෙන එන්න. ඉතින් ගොඩක් පරණ එවෝ 10ට වැඩිය මැක්ස් කරලා තියෙන සුපිරිම account දෙකක්. ඉතින් අනිවාර්යයෙන් මේකටත් මං රිව්ව් එකක් අරගෙන එන්නම්. ඉතින් කොහොම හරි අපි බලමු මේ ගෲප් ඩිස්කවුන්ට් එක හරියටම කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට විශ්වාසවන්තව වගේම ඉක්මනින්ම ඩයමන්ඩ් ටොප් අප් කරගන්න ඔයාලට පුළුවන් Gaming Ghost Diamond Store එකෙන්. ඉතින් පහළ පින් කමෙන්ට් එකේ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ නම්බරේ දාලා තියෙනවා. අනිවාර්යයෙන් මේ නම්බරේට මැසේජ් එකක් දාලා ඔයාලට පුළුවන් ඩයමන්ඩ් ටොප් අප් කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඉවෙන්ට් වලට ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා ගෲප් ඩිස්කවුන්ට් කියලා ඉවෙන්ට් එකක්. ඉතින් අපි බලමු මේ ගෲප් ඩිස්කවුන්ට් ඉවෙන්ට් එකේ අපි කොහොමද මෙන්න මේ තියෙන දේවල් වලින්, ඒ කියන්නේ මෙතන අපිට අඩුවට ගන්න පුළුවන් මේ කට්ටිය දීලා තියෙනවා 150ක් මුලින්ම. ඉතින් ඒ වගේම තමයි 90% දක්වා, ඒ කියන්නේ මෙතනින්, ඒ කියන්නේ දෙවනිය, ඒ කියන්නේ මං පළවෙනියට මොකක් හරි බයි කරා කියමුකෝ. ඊට පස්සේ දෙවනියා මොකක් හරි බයි කරොත් අපිට 60ක ඩිස්කවුන්ට් එකක් ලැබෙනවා. ඒ වගේම තුන්වෙනියා මොනවා හරි බයි කරොත් අපිට, ඒ කියන්නේ මොනවා හරි කියන්නේ 100ට ඩයමන්ඩ් 100ක දෙයක් බයි කරොත්, ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඉන්වයිට් එකක් ඇවිල්ලා තියෙනවා. මෙතන පහලින් ඔයාලට බලා ගන්න පුළුවන්, මං ඒක පෙන්නන්නම්. හරි, මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ 100ට 100 කම්ප්ලීට්. ඒ කියන්නේ මෙයා ඩයමන්ඩ් 100ක මොනවා හරි අරන් තියෙනවා. ඒ වගේම තමයි මෙයාගේ බලා ගන්න පුළුවන් 100ට 100 කම්ප්ලීට් නෑ. ඒ කියන්නේ ඩයමන්ඩ් 100ක දෙයක් අරන් නෑ මේ පැත්තෙන් බිංදුව තියෙන හින්දා. ඉතින් මං ඔයාලට පෙන්නන්නම් මේ ඉන්වයිට් එක අරගෙන. ඉතින් මෙතනින් මං මේ හරිය දීලා මෙතනින් ඒක ගන්නවා. ඉතින් ඕකේ කියන එක දෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක එකක් කම්ප්ලීට් වෙලා තියෙනවා. ඒ කියන්නේ අපිට දැන් 150ක ඩිස්කවුන්ට් එකක් තියෙනවා. ඉතින් අපි බයි කරත් මේකේ 150ක් තියෙනවා. ඒ වගේම යාළුවා බයි කරපු හින්දා අපිට මෙතනින් බලා ගන්න පුළුවන් 100ට, මං හිතන්නේ මං බයි කරොත් 60ක ඩිස්කවුන්ට් එකක් යනවා. බලමු ඒක පොඩ්ඩක්. හරි, මෙතනින් මං බයි කරනවා. මෙතන 599 බණ්ඩල් එක තියෙනවා, අලුත්ම බණ්ඩල් එක. ඉතින් මං මේ විදිහට මෙතන තියෙන දේවලුත් පේනවා. මේ ඉමෝට් එක එහෙම තියෙනවා. ඊට පස්සේ මේ ඩයමන්ඩ් රොයල් වවුචර් ඒ දේවලුත් තියෙනවා. හරි, මේ ඉමෝට් එක මේකේ නෑ, බූයා ඉමෝට් එක. ඊට පස්සේ මේ වෝල් ස්කින් දෙකක් තියෙනවා. ඊට පස්සේ මේ හොඳ වටිනා දේවල් තියෙනවා. මේක රීප්ලේස් කරන්න අරවා මෙව්වා නෑ. මට 100ට මේ 50ක ඩිස්කවුන්ට් එකක් තියෙන හින්දා තමයි මේ විදිහට ලැබෙන්නේ. ඉතින් මම මෙතනින් පොඩි අයිටම් එකක් ගන්නම්. පොඩි අයිටම් එකක් අරගෙන මෙතනින් හරි, මේ විදිහට බලා ගන්න පුළුවන්. මම පොඩි අයිටම් එකක් ගන්නවා මෙතනින්. අපි ගමු ඉස්සෙල්ලම අපි පොඩි අයිටම් එකක් තමයි ගන්න ඕන. අපි මෙතනින් 349 මෙන්න මේ ඉමෝට් එක ගමුකෝ. හරි, මේ ඉමෝට් එක මං ගන්න යන්නේ. හරි, මං ඉමෝට් එක බයි කරා ඔන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න මෙතන 60ක් වෙලා තියෙනවා. මගේ ඩිස්කවුන්ට් එකක් 60ක් වෙලා තියෙනවා. මේ හොඳට බලන්න මගේ ඩිස්කවුන්ට් එකක් 60ක් වෙලා තියෙනවා. ඒ වගේම තමයි දැන් මං ඔයාලට පෙන්නන්නම් ඉතිරි මේක මේ කියන්නේ මෙන්න මේ නවීට මං ඉන්වයිට් එකක් දානවා. ඉන්වයිට් එකක් දාලා මං මේ එයාට ඩයමන්ඩ් 100ක දෙයක් බයි කරාට පස්සේ අපි බලමු මෙතනින් කොහොමද වෙන්නේ කියලා. ඉතින් හොඳයි ඉවෙන්ට් එක. ඔයාලගේ යාළුවෝ එහෙම ඉන්නවා නම් යාළුවන්ට ඉන්වයිට් එකක් දාලා යාළුවෝ ඔක්කොම කම්ප්ලීට් කරාට පස්සේ ඔයාලා අවසානට මේ ඩයමන්ඩ් 100ක දෙයක් ගන්න try කරන්න උපරිම. හරි, මෙතනින් අපි ඇවිල්ලා හරි, මෙතනින් මෙතනට යන්. ඊට පස්සේ මෙතනින් ID එක කොපි කරගෙන ආවා. හරි, මං ID එක පේස්ට් කරා. හරි, ඔන්න ඉන්වයිට් එකක් දානවා මං නවීට. හැමෝම දකින්න ඇති මෙතන පොඩි මේල් එකක් පෙන්නනවා. මෙන්න මේ මේල් එකට ඔයාලගේ යාළුවෙක්ව ඔයාට ඉන්වයිට් එකක් දාලා තිබ්බොත් ඔයාට ඩිස්කවුන්ට් එක ලැබෙනවා. ඒ වගේම තමයි ඔයාලා මෙතනට ගිහිල්ලා මෙතනින් ඔයාලට පුළුවන්, ඒ කියන්නේ ඔයාලගේ යාළුවෙක්ගේ මෙන්න මෙතනින් පුළුවන් ID එක ගහලා එයාට ඉන්වයිට් එකක් දැම්මොත්, ඉන්වයිට් එකක් දාලා ඔයා මොකක් හරි දෙයක් මෙතනින් බයි කරොත් ඩයමන්ඩ් 100ක එයාට ඩිස්කවුන්ට් එකක් යනවා. ඒ හින්දා ඔයාලා දෙන්නටම වාසි විදිහට තමයි, ඒ කියන්නේ ඇකවුන්ට් එකක මේ ඇකවුන්ට් එකේ ඉන්න ඔයාට, ඒ වගේම තමයි ඔයාලගේ යාළුවාට වාසි විදිහට තමයි මේ ඉවෙන්ට් එක දීලා තියෙන්නේ. ඉතින් ඔයා මෙතන ඩයමන්ඩ් 100ක දෙයක් අරගෙන ඒක කම්ප්ලීට් කරොත් ඔයාලගේ යාළුවන්ට ඩිස්කවුන්ට් එකක් යනවා. යාළුවා එකක් අරගෙන ඔයාලට ඉන්වයිට් එකක් දාලා තිබ්බොත් ඔයාට ඩිස්කවුන්ට් එකක් එනවා. ඉතින් ඒ විදිහට තමයි මේ ඉවෙන්ට් එක වෙන්නේ. ඉතින් හරියටම ඔයාලා මේ ඉවෙන්ට් එක කරන්න, ඉවෙන්ට් එක කරොත් අවසාන විදිහට ඔයාලට ආවොත් ඔයාලට 90ක ඩිස්කවුන්ට් එකක් ලැබෙනවා. ඉතින් අනිවාර්යෙන් මේ ඉවෙන්ට් එක හරියට කරන්න. ඉතින් ඔයාලා දැක්ක මං ID එක ගහලා නවීට මේ නවී මල්ලිට ඉන්වයිට් එකක් දැම්මා. එයා ඒකලා ඒ ඉන්වයිට් එකෙන් ගිහිල්ලා ඩිස්කවුන්ට් එකක් ලැබිලා තියෙනවා. ඊට පස්සේ එතනින් එයා බයි කරා කිව්වා මේ ඩයමන්ඩ් රොයල් වවුචර් දෙකක්. ඊට පස්සේ එයාට මේ කියන්නේ එයා බයි කරත් මට ඩිස්කවුන්ට් එක ඇවිල්ලා නෑ, මෙතන කම්ප්ලීට් වෙලා නෑ. ඉතින් එයාට තමා ඩිස්කවුන්ට් එක ගිහලා තියෙන්නේ. හැබැයි මට ඩිස්කවුන්ට් එකක් ඇවිල්ලා තිබ්බේ නෑ. මොකද මම එයාට ඉන්වයිට් කරපු හින්දා. ඉතින් එයා මට ඉන්වයිට් කරලා තිබ්බනම් මට ඩිස්කවුන්ට් එකක් ලැබෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලා මේ ඉවෙන්ට් එක කරන්න කට්ටියටම තේරෙන්න ඇති. ඉතින් ඔයාලට මේ ඇකවුන්ට් එක, ඉතින් මේ නවී මල්ලිගේ ඇකවුන්ට් එක තියෙනවා. ඒ වගේම මේ දනු ඇකවුන්ට් එක තියෙනවා. මේ ඇකවුන්ට් දෙකම අයියා මල්ලිගේ ඇකවුන්ට් දෙකක්. ඉතින් මේ ඇකවුන්ට් දෙකේම රිවිව් එකක් ඕන නම් අනිවාර්යෙන්ම මං අරගෙන එන්නම්. ඉතින් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. දෙකම සකුරා හිප් හොප් ඒ වගේම චිකන් තියෙන මේ ඇකවුන්ට් දෙකක්. ඉතින් මං හිතන්නේ මේ ඇකවුන්ට් දෙකේ වටිනාකමම ලක්ෂ ගාණක් වෙන ඇකවුන්ට් එකක් ලක්ෂ ගාණක් වෙනවා. ඉතින් මං හිතන්නේ කට්ටිය ගොඩක් ආසාවෙන් ඉන්නේ ඇකවුන්ට් රිවිව් එකක් බලන්න. ඒ හින්දා අනිවාර්යෙන් මං ඇකවුන්ට් රිවිව් එකක් අරන් එනවා. ඒ වගේම ඔයාලත් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න ඇකවුන්ට් රිවිව් එකක් ඕන නම්. ඉතින් අද වීඩියෝ එක එන්ඩ් කරනවා. ඉතින් අනිවාර්යෙන්ම Gaming Ghost Academy YouTube channel එක වගේම E-Money with Ghost channel එක, ඒ වගේම Gaming Ghost Lite channel එක, WhatsApp group, ඒ වගේම TikTok වලට හැමෝම සෙට් වෙලා ඉන්න, සබ් කරලා බෙල් එකත් ඕල් කරලාම තියාගන්න මේ වගේ අලුත් දේවල් බලන්න. එහෙනම් ඉතින් අද වීඩියෝ එක එන්ඩ් කරනවා. මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. කට්ටියම පරිස්සම් වෙන්න, කට්ටියටම ජය වේවා.